Finding Production YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගනු ලබනවා. අද මම කියා දෙන්න යන්නේ Word document එකක වැඩ කරද්දී එහෙම නැත්නම් Google වල Facebook, Twitter, WhatsApp, Instagram වැනි social media වල වැඩ කරද්දී අපට සිංහල භාෂාවෙන් එහෙම නැත්නම් දෙමළ භාෂාවෙන් ටයිප් කරන්න අවශ්‍ය වෙනවා. මම අද කියලා දෙන්නම් කොහොමද අපේ පරිගණකයෙන් මෙන්න මේ විදියට සිංහල භාෂාවෙන් නැත්නම් දෙමළ භාෂාවෙන් ටයිප් කරන්න කියලා. මේ සඳහා අපට සිංහල tamil imi setup කියන එක අපේ පරිගණකයට ඉන්ස්ටෝල් කරගන්න වෙනවා. එම සිංහල tamil imi setup ඩවුන්ලෝඩ් කර ගැනීමට ලින්ක් එක මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ යොදලා තියෙනවා. ඔබ අන්නේ ලින්ක් එක ඕපන් කරගන්න. එවිට ඔබට මෙන්න මේ සිංහල tamil imi setup එක ඩවුන්ලෝඩ් කර ගැනීමට මෙන්න මෙතනින් පුළුවන්කම ලැබෙනවා. හරි, මේ ෆයිල් එක අපි ඩවුන්ලෝඩ් කරගන්නවා. එවිට මේ ඩවුන්ලෝඩ් කරගනිපු ෆයිල් එක අපේ ඩවුන්ලෝඩ් ෆෝල්ඩර් තුල දැක ගන්න පුළුවන්. මෙන්න මේ රා ෆයිල් එකක් විදියට ඩවුන්ලෝඩ් වුණු ෆයිල් එක අපි එක්ස්ට්‍රැක්ට් කරගන්නවා. ඊට පස්සේ අපිට මෙන්න මේ සිංහල tamil imi setup folder තුල තියෙන සිංහල tamil imi setup exe ෆයිල් එක ඕපන් කරනවා. හරි, ඊට පස්සේ මේක අපිට ඉන්ස්ටෝල් කරගන්නද කියලා අහනවා. අපි yes කියලා දෙනවා. ඊළඟට next කියලා දෙනවා. දැන් අපෙන් අහනවා both සිංහල and tamil සිංහල tamil මේ මොන විදියද ඕන කියලා. අපි මේ දෙකම කියලා දීලා next කියලා දෙනවා. ඊට පස්සේ මේ සිංහල tamil is installed successfully කියලා වැටෙනවා. ඊට පස්සේ අපිට කියනවා මේක අපේ මැෂින් එක රීස්ටාර්ට් කරන්න කියලා. මේක නිවැරදිව ෆන්ක්ෂන් වෙන්න නම් අපි මේ කම්පියුටරෙන් රීස්ටාර්ට් කරගන්න ඕන. අපි එහෙනම් මැෂින් එක රීස්ටාර්ට් කරගෙන බලමු. හරි, මම දැන් මැෂින් එක රීස්ටාර්ට් කරගත්තා. දැන් අපිට පේනවා මේ අපේ ඩෙස්ක්ටොප් එකේ අයිකන් එකක් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම මේ ටාස්ක් බාර් එකේ මේ ටයිම් කියන එකට වම් පැත්තට වෙන්න මේ ENG කියලා පෙන්නනවා. එතන ක්ලික් කරාම English United States US keyboard කියලා තියෙනවා. Tamil India Tamil keyboard කියලා තියෙනවා. සිංහල keyboard කියලා තියෙනවා. එතකොට මෙන්න මේක ඇවිල්ලා තියෙනවා. සමහර අවස්ථාවලදී මෙහෙම ආවෙ නැත්නම් මේ ඉහළින් පෙන්වන්න පුළුවන් මේකේ ෂෝට්කට් එකක් විදිහට තියබිලා එහෙම වුණොත් ඒක මිනිමයිස් කරන්න. එතකොට මේ ටාස්ක් බාර් එකට එනවා. හරිනේ. ඊට පස්සේ අපි බලමු කොහොමද මේන් ටයිප් කරන්නේ කියලා. අපි Google එකක් අරගෙන අපිට සිංහලෙන් මොනවා හරි ටයිප් කරගන්න අවශ්‍ය නම් අපි මෙන්න මේ ENG කියන තැනට ගිහිල්ලා මෙතනින් සිංහල කියලා ක්ලික් කරනවා. එතකොට අපිට සිං කියලා මෙතෙන්ට එනවා. ඊට පස්සේ අපි මෙතන ක්ලික් කළා. මෙතන අපිට අවශ්‍ය දේ ටයිප් කරනවා. හරි, මම මල් වර්ග කියලා ටයිප් කරා. ඊට පස්සේ අපිට පෙන්නනවා මල් වර්ග කියලාම යවුවම මෙතන අපිට සිංහලෙන් තමයි මේ විදියට එන්නේ. ඊට පස්සේ අපිට අවශ්‍ය දේ මේ Google එක හරහා සිංහලෙන් හොයාගැනීමේ හැකියාව තියෙනවා. හරිනේ. ඒ විදිහටම මම Facebook එකේ මොන හරි
ටයිප් කරලා පෙන්නන්නම්. අපේ Facebook account එකට යනවා. ඊට පස්සේ අපිට අවශ්‍ය දේ මේ පහලින් මෙතන සිංහලෙන් ටයිප් කරන්න පුළුවන්. මෙතන සිං කියන එක වැටලා තියෙන්න ඕන සිංහලට ඇවිල්ලා. ඊට පස්සේ මම මෙතන අවශ්‍ය දේ සිංහලෙන් ලියනවා. හරිනේ. අපි කීබෝඩ් එකේ සාමාන්‍යයෙන් ටයිප් කරන විදියට සිංහල අකුරු ටයිප් කරන විදියට මේකේ සිංහලෙන් ටයිප් කරන්න පුළුවන්. ඔයාලා පොඩ්ඩක් කීබෝඩ් එකට හුරු වෙන්න, සිංහල අකුරු තියෙන කොතනද කියලා හුරු වෙන්න. එතකොට ටයිප් කරන්න පුළුවන්. කියලා මම මෙතනින් මේ වගේ ටයිප් කරනවා. ඒ වගේම අපිට දෙමළෙන් මොනවා හරි ටයිප් කරන්න අවශ්‍ය නම් ඒත් මෙතෙන්ට ගිහිල්ලා මෙතනින් තමිල් කියන එක තෝරලා ඊට පස්සේ අපි මේ ටයිප් කරන ඒවා තමිල් වලින් තමයි වදින්නේ. හරිනේ. ඊට පස්සේ අපිට තව එකක ඉංග්‍රීසි වලින් ටයිප් කරන්න දැන් ඕන. ඊට පස්සේ අපි මෙතෙන්ට ගිහිල්ලා මෙතන ඉංග්‍රීසි භාෂාව තේරුවාට පස්සේ මෙතනින් අපි ටයිප් කරන එක ඉංග්‍රීසි භාෂාවෙන් තමයි වදින්නේ. ඒ විදිහට තමයි Facebook, WhatsApp, Viber, Instagram ඒ ඕනම එක ටයිප් කරන්න පුළුවන්. මේ විදිහට භාෂාව මෙතනින් තෝරලා. ඊළඟට අපි බලමු Word document එකක් වගේ ගත්තොත් කොහොමද ටයිප් කරන්න කියලා. මෙහෙම අපි Word එකක් open කරගනිමු. ඔය විදිහට new document එකක් අරගෙන අපි අකුරු පොඩ්ඩක් ලොක් කරලා බලමු. හරි. මේ වගේ document එකක් අරගෙන දැන් අපි මොනවා හරි ටයිප් කරොත් ඒක වදින්නේ ඉංග්‍රීසි භාෂාවෙන්. හරි. ඊට පස්සේ අපිට මේක සිංහල භාෂාවෙන් ටයිප් කරන්න ඕනොත් අර විදිහටම මෙතනින් මේ eng එකට ගිහිල්ලා සිංහල කියලා select කරලා ටයිප් කරාම වදින්නේ සිංහල භාෂාවෙන්. ඒ වගේම මෙතෙන්ට ගිහිල්ලා මේ තමිල් වලට ගිහිල්ලා ටයිප් කරොත් වදින්නේ දෙමළ භාෂාවෙන්. හරිනේ. හරි පහසුයි. මෙතනින් අපිට මේ භාෂාව select කරන්න විතරයි ඕන. මෙතනින් අපිට අවශ්‍ය දේ ටයිප් කිරීමේ හැකියාව ලැබෙනවා. PowerPoint presentation එකක් ගත්තත් ඒත් එහෙමයි. ඒත් මේ විදිහට මෙතනින් භාෂාව වෙනස් කිරීමට පුළුවන්. අපිට ඕන භාෂාවකින් ටයිප් කිරීමේ හැකියාව ලැබෙනවා. මට මෙන්න මේ ටික තමයි ඔයාලට කියලා දෙන්න අවස්ථාවක් තිබුණේ. මේ වීඩියෝ එක තුලින් ඔබ යමක් එකතු කරගත්තා කියලා ඔබට හිතෙනවා නම් මගේ Find in Production කියන YouTube channel එක subscribe කරන්න. ඒ වගේම bell icon මත click කරන්න. එවිට අලුත් වීඩියෝ එකක් එකතු කර ගමන් ඔබට දැක ගැනීමට හැකියාව ලැබෙනවා. එහෙනම් ගොඩක් ස්තුතියි. නැවත දවසක හමු වෙමු.